साथ ओ ने भी मतलब मैं दुकारे साथ ओ ने उन्हें ऐ क्या मत ही नहीं सा वो मैं खाली एक एक ही लगी है ना अरे नील पार्ट से एक मार्ट ओ ने नहीं खाली एक क्या ना है वो ते हैं ऐसे रोड नील पार्ट से एक कौन अब देन उत्तरे मगर जो दो मांग क्या मत ही हिंदा ने क्या मत ही नहीं सा එහෙනම් මේ ඕනෑවීම කියන මෙන්න මේ දුක්ඛාර සත්‍යයට හේතුව මොකද්ද? කැමැති වීම හේවත් තණ්හාව. දැන් අහලා තියෙනව නේද මේකද? දුක්ඛාර සත්‍යයට හේතු හේවත් සමුදය ආර සත්‍ය කියන්නේ මොකද්ද? තණ්හාව. ඕනෑවීම නැති වුණොත් මේක මේ කැමැති වීම නැති වුණොත් මේක ඕනේද? ආයි. කැමැති වීම නැති වුණොත් ඕනෑවීම තියනවද? නෑ එනම් කැමැති වීම නැසන මාර්ගයක් තියෙනව නේද අන්නේ මාර්ගයට කියනවා පිටතින් ආර්ය අෂ්ටාංගික මාර්ගය හොඳන මතක තියාගන්න ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කියන්නේ මෙන්න මේ දුක්ඛේ නිරෝධ කරන මාර්ගය හැම මිස මේ දුක්ඛේ නිරෝධ කරන මාර්ගය නෙමෙයි ප්‍රඥාවට දැනෙන දුක්ඛේ නිරෝධ කරන මාර්ගය මිසක් වේදනාවට දැනෙන දුක්ඛේ නිරෝධ කරන මාර්ගය නෙමෙයි හොඳට බලන්න සම්මා දිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව සම්මා වායාම සම්මා සති සම්මා සමාධි දැන් ඕක මොකටද මේක කරන්නේ මේ දුකට බින්දෙන ඒව ඕනේ මේකට ඕනේ මොනවද අභිසංකාර අභිසංකාර කරන්න මොනවද ඕනේ සල්ලි ටිකක් වැඩිපුර තිබ්බනම් හරි ඉතින් ඔය එක නෙමෙයිද කලේ ඇත්ත කියන්නේ දුකෙන් නිදහස් වීමේ මාර්ගය විදිහට මොකද ඔය පොඩි කඩ ඉගෙනන්නේ ඉගෙන ගත්තේ නැත්නම් දුක් විඳින්න වෙයි පුතේ උඹලට කිව්වද නැද්ද එන ඒ කිව්වේ මොකද්ද මොකද්ද ඒ කිව්වේ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව කිව්වේ මොකටද සල්ලි හම්බ කරන එකට एक ने पिंगो दिन लाही लाही काढ़ी मुड़ी है साली हम बुकरन मुकर दुख का निरोध गांव में नहीं पाटी पड़ा देखो बड़े बैठे हिन्ने तो पिंगो दिन मैं आनंद संसार इधर मैं दाखवा आनंद संसार देखो अवरु तो हाथरीत गाना पनस गाना कैटा गाना कृषि गाना तीसरे करो पु मैं ओ कोम देवा निखांग अपराधी पेलुना वितर හරායති jigacchati නැති යමෙක් පිංගතින දුක්ඛ ආර්ය සත්‍ය දැකගත් දවසට තමයි පිංගතින ඒකේන ආර්යෙක් වෙන්නේ එතකන් එයා ආර්යෙක් වෙන්නේ නැහැ මොන දුක්ඛ ආර්ය සත්‍ය දැකගත්තට පස්සේ පිංගතින ඒකේන ඊස සල්ලි හම්බ කරන්නේ නෙමෙයි ඊට පස්සේ හදන්නේ මොකද එයා හොඳටම දන්නවා මේ සල්ලි හම්බ කිරීමෙන් කරන්න පුළුවන් දේ තමයි මෙන්න මේ දුකට වැහැන්නට පස්සේ ඒකෙන් නිදහස වෙන උත්සාහ කරන එක. නමුත් මේ දුකට වැටෙන එක නතර කරන්න බෑ සල්ලි වලට. දුකට වැහැන්නට පස්සේ ඒ දුක නැති කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා සල්ලි වලින් කරන්න පුළුවන්. නමුත් ආයෙ දුකට වැටෙනවා. එහෙනම් නියම දුක හොයාගන්නයි ඕනේ සෙඟට. දැන් මම ගන්න අර දීප කර්මස්ථානේ මොකද්ද හොරි කසපිය ගිනිවීම පිය හොරි කියන්නේ මොකද්ද කියලා දන්නවන්නේ ඔක්කොම හොරි දද වන කුෂ්ට අහලා තියෙන නේද හොරි මේ කතාව ඔබ අහලා තියෙන මට මතක හැටියට මම මේ කතාව කියන්න මේකේ සමහරට මතක නැති කැලි ඇති පොඩි ගමෙයි ලොකු ගමෙයි හිටියා පොඩි ගමයා මෝඩයි ලොහුගමයා නුවණක්කාරයි මේ දෙන්නට හේනක් තිබුණා මේ හේන වගා කළා ලොහුගමයා ටිකක් කපටි ලොහුගමයා පොඩිගමයාට කිව්වා දවල් දවස සම්පූර්ණයෙන්ම මම බලා ගන්නවා රෑ ටික උඹ බලා ගනින් හේන ඉතින් පොඩිගමයා මොකද කරන්න බින්දුනේ බත් මුලකුත් අරගෙන නීල්ලා හේනේ
පැල ඇතුලේ ගිනි මැලයකුත් ගහගෙන හීතල නිසා මදුරුව නිසා ගිනි මැලයකුත් ගහගෙන පිංගතනේ ඉතින් බතත් කාලා දැන් මේ ඉන්න සමහරු වගේ මේ දෙහිර කිර මකන පැල රකිනවා මේ එළිය දැක්කා කවුද එහා කන්දේ හිටපු කොටියා දැකලි වෙරලා පිංගතනේ ආවා පැල ගාවට ඇවිල්ලා බලාගෙන හිටියා පිංගතනේ දැන් ඊළඟ දවසේ පොඩි ගමේ එනකම් පොඩි ගමේ ඇවිදilla ගිනි මැල්ලේ එහෙම ගහගෙන පිංගතනේ අර කෑම එක කන්න හදනකොට කොටියා පැන්නා පැන්නා කිව්වා මං උඹව කනවා දැන් කියලා පොඩි ගමේ හරියට බය වුණා දැන් ඉතින් කොටියා කොහොමද කතා කළේ කියලාද හිතන්න ඕනේ නෑනේ එතර මොඩ නෑනේ කවුරු ගෲප් වල ඉන්න හැම මොඩ අය මන් දැන් උඹව කනවා කිව්වා එතකොට අනේ කොටි දාලා හැම මාව නම් කන්න එපා එහෙනම් ඔය බත් මුල දියන් ඔක්කොටම කනින් මට කන්න කොටිය හොඳට බත් මුලත් කාලා කිව්වා මේ හොරි ටික කසපන් ඔය ගින්නට තිබපන් ගින්න නිවෙන්න දෙන්න එපා දැන් මොකද කරන්නේ මිදුනේ කොටිය දිගා වුණා දැන් මෙයා මේ මේ ගමයට තියෙන්නේ මොකක් කරන්නද එක අතකින් හොරි කසනවා අනෙක් අතින් ගිනි පිඹිනවා අර ගින්නේ රස්නි හොරි වලට වැදුනට පස්සේ කසනකොට තව සනීපයි දැන් ගමයා හොරි කසන එකයි ගිනි පිඹින එකයි නතර කරනවා නතර කරපු ගමන් ගොරවන්න පටන් ගන්නවා ගොරවනකොට මායි මොකද කරන්නේ ආයි කසනවා පිමිනවා ආයි කසනවා පිමිනවා නැවැත්තුවොත් කනවා නවත්තලා පැනලා දීවොත් එළවගෙන කනවා නැවැත්තුවොත් ගොරවනවා ඒ ගොරවනකොටම දන්නවා මක් වෙනවද තවටිකින් කනවා ඒ නිසා බයයි ඒ නිසා මොකද කරන්නේ ආයි පිඹිනවා කසනවා හොරි කසපිය ගිනි පිඹපිය ඕක ඔබගේ ජීවිතයට ගොඩක් ළඟයි වගේ දැනෙන්නේ නැද්ද පිඹිනේ මේ කතාව දැනෙන්නේ නැද්ද හොඳට කල්පනා කරලා බලන්න හොරි කසපිය ගිනි පිඹපිය දැනෙන්නේ නැද්ද කියලා පිඹිනේ කොටියා තමයි මේ ඉන්නේ ඕනෑ වීම ඔය ඉන්නේ කොටියා දැන් කොටියා ආවන දැන් මොකද කරන්න තියෙන්නේ හොරි කසපිය ගිනි පිඹපිය නැවතු ගොරෝනවා තාටියක් කියලා බලන් හිටියොත් නවත්තන ඇඟට පයින්නවා එනම් පිංගතුනි ගොරෝන එකට බයයි නම් ඇඟට පැනලා තමන්ව කන එකට බයයි නම් දැන් මොකද්ද කරන්නේ හොරි කසපිය ගිනි පිඹපිය අනන්ත සංසාරයක් තිස්සේම පිංගතුනි හොරි කස කස ගිනි පිඹපියක තමයි කලේ දැන් අහනවා තථාගතයන් වහන්සේ අපිට මොනවද දීලා තියෙන්නේ කියලා පිරුණ සතාගතයන් වහන්සේ මොනවද අපිට දීලා තියෙන්නේ මෙන්න මේ කොටි අවපන්න ගන්න ක්‍රමය එහෙනම් මේ ලෝකේ ඉන්න කාටවත් දෙන්න බැරි වෙච්ච එක නේද සතාගතයන් වහන්සේ දීලා තියෙන්නේ මේ ලෝකේ ඉන්න හැම විද්‍යාඥයම හැම දාර්ශනිකයම හැම රාජ්‍යරුවම හැම කෙනාම දුන්නේ එකම එක දෙයයි මොකද්ද ලේසියෙන් හොරි කසන ක්‍රමය විද්‍යාඥයෝ පහල වුණා පහල වෙලා කිව්වා ඔය දිගටම හිමින එක අමාරුයිනේ මම ඔන්න මැෂින් එකක් හැදුවා දැන් මේක ස්විච් එක දාන්න විතරයි තියෙන්නේ. එතකොට දිගටම අරකට මයින්හම් වගේ ගිනි පිඹෙනවා. තව කෙනෙක්ව ඔන්න මම අතක් වගේ එකක් හැදුවා. දැන් මේක කොටියට දැනෙන්නේ අත වගේමයි. එහෙනම් අතේ අර හොරි ගා ගන්න ඕනේ නැහනේ. ඒකෙන් කසන්න කියලා. විද්‍යාඥයෝ ඕක නේද කළේ?
ෆ්ලයිට් ගියා. ෆ්ලයිට් ගිය ගමන් මොකද උනේ? ගොරවනවා. ආයි අත පැත්තකට දාලා කසන්න පටන් ගත්තා. ඔබගේ ෆෝන් එක කොටියන්නේ නේද? ඔබගේ ෆෝන් එක කොටියන්නේ නේද? ඔබගේ ලැප්ටොප් එක කොටියන්නේ නේද? ඔබගේ කොණ්ඩේ කොටියන්නේ නේද? ඔබගේ ඇහිබැම කොටියන්නේ නේද? ඔබගේ ඇඳුම් කොටියන්නේ නේද? කොටිය නොවන එක දෙයක් කියන්නේ ඔබගාතිය. ඔබගේ දරුවාගේ සෞඛ්‍ය කොටියද නැද්ද? අම්මාගේ සෞඛ්‍ය කොටියද නැද්ද? දරුවාගේ මූණ කොටියද නැද්ද? දැන් මොකද්ද කොටිය නැත්තේ? හතරින් ඉන්නේ නේ? අර පොඩි ගමයක් සතුටෙන් ඉන්නේ නැසෙ නේද සෙමදින? හොරි කසපිය ගිනි සිඹසිය. සෙමදින මේ ලෝක දාත්වයේ කාටද සතුටෙන් ඉන්න පුළුවන්? එහෙනම් මොනවද සෙමදින මේ මිනිස්සු කියන්නේ? තථාගතයන් වහන්සේ තමයි පිඟුතුනි මේ මහ ගින්නෙන් ගැලවෙන ක්‍රමය කිව්වේ. ඔබ හරියට මේවා දැකගත්තොත් ඔබ දින නොපෙඟතනේ. මේක දැක්කේ නැත්තම් දිනන්න හම් වෙන්නේ නැහැ. මේ කොටිය ඉන්න කල්පෙන් උතනි හොරි කැසීමත් ගිනි තිබීමත් හැරෙන්න වෙන දෙයක් ඉතුරු වෙන්නේ නැහැ ඔබගේ ජීවිත. හරි පුළුවන් නම් කසන්න නැතේ. ඇහෙන්නේ නැද්ද ගොරෝණු සද්දේ? පුළුවන් නම් කසන්න නැතේ. ඇහෙන්නේ නැද්ද ගොරෝණු සද්දේ? අපි ඔකෝන චෙක් කරමු. කටයි නහයයි දෙක සදින් වහන්න. තදින් වහගෙන ගොරොණ සද්ද ඔබට ඇහි. හුස්ම ගන්න බෑ. කටයි නහය දෙකම එහෙම හුස්ම ගන්න බෑනේ. එතකොට ඔබට ගොරොණ සද්ද ඇහි. ඇහුණාද? ඈ කන්න වගේ තේනවද දැන්? එහෙනම් අතරින්. දැන් කරන්න දෙයක් නැහැ. දැන් කරන්න දෙයක් නැහැ. චූබරද? චූබරයිද? කරන්න දෙයක් නැහැ. කකබරයිද? කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් තියෙනවද? දැන් ඉතින් තියෙන්නේ හොරි කසල ගිනි සිඹල එන්න කියලා. පේදර ඔබ සුද්ධාවාසයේ ඉන්නේ කොහෙද? ආවාසරේ ඉන්න කාලේ. ඔබට ওই ප්‍රශ්නේ තිබුණේ නැහැ. ඔය විහිං දාගත් එක. ඔබ ආවාසරේ ඉන්න කාලේ සිංහදෙන ප්‍රීතිය වළඳලා ජීවත් වුණේ අමතක කරන්න එපා. ඕනේ වුණානේ? රස රස කෑම ඕනේ වුණානේ? දැන් මොකද ගන්න තියෙන්නේ? නේ? හොරේ කසපිය. කොන්ද ගැකුමයි හකුළු රිදෙනවද? ඔළු රිදෙනවද? කරන්න දෙයක් නැහැ දැන්. හොරි කසපිය ගිනිපිමසි. පිළිගන්නේ ශරීරයේ සම්බන්ධව හොරි කැසීමයි ගිනිපිමීමයි අරිහතුන් වහන්සේටත් කරන්න වෙනවා. මක් වෙනකන්ද? පින්නම් පානක. හදාගත්තනේ. කරන්න දෙයක් නැහැ. දැන් බලන්න සිංහදෙනි මොන තරම් අපරාධයක්ද ජීවිතවලට වෙලා තියෙන්නේ. දැන් බලන්න මේක දන්නේ නැතුව යන මිනිසයාට කවදාක්වත් සසර ගැලවෙමක් නැහැ නේද කියලා.
මේක හරින්න පිළිඳ අපිට ගැළුමක් තිබුණේ නැන්නේ මේ සසරෙම. එයි. මේක දැනන් හිටියේ නැන්නේ. මේක දැනගත්තට පස්සේ තමයි සිවිදේ ප්‍රශ්නේ තේරෙන්නේ මොකද්ද කියලා. නිදාස වෙන ක්‍රමයක් තියෙනවා. මේක දැනගත්තා නිදාස වෙන්න බෑ. මේකෙන් මේකට යනවා අය එනවා. මේකට යනවා අය එනවා. මේක උස්සගෙන ඉන්නකම් මේ පෑන මෙහෙම තියෙනවා. අතැඩියෙ මොකද වෙන්නේ? වැඩෙනවා. එහෙනම් මේක මේ අභිසංකාර කර කර පවත්වාගෙන යන්න ඕනේ. පවත්වාගෙන ඉන්නකම් මේක තියෙනවා. මේ විදිහේ අතැඩිය ගම වැඩෙනවා. ඉතින් ඕනෑ වීම තියෙන සාකල් ඔබ අභිසංකාර කර කර මේක ආසද අරයි යන්න පුළුවන් මේ විදිහට අතෑර ගුවන් ආයේ මේ දැන තමයි අභිසංකාරය කියන්නේ සැපද දුකද අභිසංකාර කියන්නේ සැපද දුකද දුක අභිසංකාර කියන්නේ මොන හරි කරන එකක් නෙවෙයි මොන හරි කරනවා කියන එක සැපක් කියන විදිහක් තියෙනවා කිරීමේ ප්‍රතිඵලය තමයි සැප කිරීම සැප නෑ කාටවත් එහෙනම් ඒ අபிසංඛාර දුක්ඛය කර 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 පින්ගදින මෙතනට අරගෙන යනවා අරගෙන ගියාට පස්සේ ආයි බයයි මක්කේ කියලා මෙතනට ඒ කියලා ආයි මෙතනට ආවට පස්සේ ආයි මොකද වෙන්නේ ආයි බයයි එහෙනම් දුක්ඛ දුක්ඛ විපරිණාම දුක්ඛ සංඛාර දුක්ඛින දුක්ඛේ ලක්ෂණත් එක පුදුමාකාර විදිහට ගිනි කෑමක් ගිනි කනවා ලෝක සත්‍යය ඔය දුක්ඛේ ලක්ෂණ තුනේ මේරෙන්න බෑ නේද දුක්ඛ දුක්ඛේ මේරු නැගෙද නෑ මෙතනට මේ මේක හැදුනා කියලා කියන්නේ දැන් දුක්ඛ දුක්ඛේ තියෙනවා සංඛාර කර කරා මෙතනට ගේනවා. ගෙනගන්න මක් වෙනවද? ආයි පරිණාමයට යනවා. ආයි සංඛාර කර කරා මෙතනට ගේනවා. එනවා ආයි විපරිණාමයට යනවා. ආයි සංඛාර කර කරා මෙතනට ගේනවා. ආයි විපරිණාමයට යනවා. අපි සංඛාර කරනකම් මෙතන තියන් හිටියාගේ වෙනදනේ ආයි වැටෙනවා බල්ලයාට. ඉතින් ඒක එහෙම වෙන්නේ මොකක්ද තියෙන්නේ ඉන්ද? මේක තියෙන හින්දා දැන්. හා දැන් බලමු. මේක නැහැ. ඕනෑවීම නැහැ. එහෙද ඕන්නේ. දැන් ඕන්නේ නැත්තම් මේකයිද? දැන් ඔබට ප්ලේන් එකක් ඕන්නේ නැහැ. දැන් ප්ලේන් එකක් සම්බන්ධ දුක ආවද? හවසට ප්ලේන් එකක් ඕනේ කිව්වොත් එහෙනම් මොකද? අන්න ඕනේ. අන්න එනවා. දැන් ඔය වෙන ලෝක සම්මතයේ දෙන thinking big නේද think big කියලා කියන්නේ තියා ලොකුවට හිතන්න කියලා නේද දැන් ලොකුවට හිතන්න පුරුදු කරන මොකද්ද Taman goal එකක් දාගන්නේදී පොඩි පහේ goal එකක් එහෙම දාගන්න එපා කියනවා දාගන්න කියනවා මොකද්ද තියා ලොකු එකක් ඒ කියන්නේ power finish thing එකද මේ මිනිස්සු think ලෝක සම්මතයේ යමක් achieve කරන්න උගන්නන හැටි දැන් Tamanට ගන්න පුළුවන් බකි කරත් යන්න කියන කෝච්චියක් ගන්න වගේ ඒ එහෙම තමයි මුලින් හිතන්න ඕනේ කියලා. ඒ කියන්නේ දැන් මේකට දාගත්ත මොකද්ද? කෝච්චියක්. කෝච්චියක් ඕනේ. හුස්සයිකල කෙතරම් ගෙදර තියෙන. හරි දැන් ලොකු එකක් දාගත්තා. දැන් මොකද ඊට පස්සේ කරන්න ඕනේ? අවුරුදු කොච්චර ගියත් කමක් නැහැ. අන්තිමට මක් කරන්න ඕනේද? ඒක achieve කරන්න ඕනේ. දෙන්නේ මමත් හරක කාලේ ඕව කරා අද්දවට වද දුන්නා කෙනෙක් අද මේ ලෝකේ දිනුනේ කියන රටවල මිනිස්සු ඉස් මුදුනේ තියාගෙන පාවිච්චි කරන තියරි එකක් මම ඔය කිව්වේ think big දරන්න බැරි දෙයක් ඕනෑ කරගන්න. ඊට පස්සේ ඔබ දුකට දැන් නොකිය කියන කතාව මම කියන්න. දොස් කියනවනේ මේ අයට නිවන් දකින්න බැරි එකකට පින්සනේ. ඒ වගේ දෙයක් හරි කළා යමක් කමක් යාමින් හම්බ කරගෙන ලෝක සත්‍යයට යහපතක් කරන එකෙන් එයාට යහපතක් වෙනවා. ඒකයි.
ඒක නිසා ඒ අය බොහොම හොඳ මිනිස්සු. මොකුත් කියන්න එපා එයාට. මොකුම නැති එක. උදේ ඉඳලා රාය වෙනකම් මොකක් වේද්දක් පෙරෝගෙන බුදියගෙන මුළුෝගෙ දෙහපතක් කරන්නේ නැහැ. අන්තිමට හොරමැර වංචාවක් කළ යන්තම් ජීවත් වෙලා එහෙම කරනවා. ඒක නිසා ඒකුන්ට වඩා අර මිනිස්සු බොහොම හොඳයි. එද එයාට දොස් කියනවා එහෙම නෙමෙයි මේ. ඒවැ ඒ තියරි වල දේවල් අපි ගන්නවා පින්විතනේ. දැන් අපි ගන්න අපි think big තමයි. මොකද්ද? සෝතාපන්න ඵලයේ නතර වෙන්නද හදන්නේ? ඈ? නෑ. මොකද්ද කෙලින්ම? අරිහත් ඵලය. කෙලින්ම මේ දුක ඉවර කරනවා. අපි දැන් ඒ තියරි පාවිච්චි කරනවා මේකට. මොකද ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ තථාගතයන් වහන්සේගේ තියරි. තථාගතයන් වහන්සේ නෙමෙයිද නිවන සීකරපල්ල කර්මස්ථාන මෙහි කරපල්ල කියලා කිව්වේ? මේ හැමදේම නිවන සීකරපල්ල. ඒ කියන්නේ අවසානයේ සීකරපල්ල. කර්මස්ථාන මෙහි කරපල්ල. නදාග දෙනවා දෙනවා කියලා තියෙනවා. දැන් think big පටන් ගත්තේ කොහෙන්ද? නදාග දෙනවා. නැවත ඒක පාවිච්චි කරන්නේ කොහෙද? ලෞකික අර්ථයෙන් ඒගොල්ලන්ට යන්නේ හැවදී. ලෞකික අර්ථයෙන් ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ පිංගදිනේ. මෙතනට ගන්නවා තඩි එකක් මොකක්ද? අර ගත්ත ගමන මොකක්ද වෙන්නේ? දුක. දැන් හොඳටම දන්නවා මේ දුකේ ඉන්න බෑ. ඒක නිසා මොකද වෙන්නේ? දුකින් නිදහස් වෙන්න උත්සාහ කරනවා. පිංගදිනේ ඕක තමයි අපි හරකටත් කළේ. හරක නැවුල බැඳගෙන හානවා. හානකොට හරක යන්නේ නැහැ. මොකද කලේ? දුන්න කොටු පාර. එතකොට මොකද වෙන්නේ? හරකට තේරෙනවා. මට අතෙන්ට යන්න ඕනේ. දැන් මෙතනින් එහාට යන්න ඇති වුණොත් එහෙම දැන් ආයි වදිනව කොටු පාර. ඒක නිසා මොකද කරන්නේ? ආයින් නැගිටිනව අමාරුවෙන් හරි. අමාරුවෙන් ඉන්නේ හරකා. නමුත් ඊට වඩා අමාරුයි මොකද්ද? හර වදින කොටු පාර. ඒක නිසා ආයින් නැගිටලා ආයි ටික දුරක් යනවා යනකොට ආයි වැටෙනවා. වැන්නකොට මොකද වෙන්නේ? තව කොටු පාරක් හම්බ වෙනවා. ආයි නැගිටිනවා. ආයි යනවා මෙතනනේ. සමහර ඉන්න මෙතන වල්ගේ නවනවා. හරකගේ වල්ගේ දෙකට නවනවා මෙහෙම. නවලා තද කරනවා. සමහර වල්ගේ හපනවා අපි මෙතන සමහර මිනිස්සු ඉන්නවා. කරිප්පු ගහලා ඉන්නේ ඉතින් එහෙම උන්ට. මේ කාලේ ඒව දැක්කට පස්සේ අපිට හිතුන කෝටුවක් අරන් ගිහලා අරුගේ පිට අරහ දෙන්න. තිරිසෙනිකුට ගහනවා දැකලා මිනිකුට ගහන්න එතුණ අපිට. බලන්න අපි මොන තරම් මෝඩද කියලා. හොඳ නන්නේ දහම හම්බුනේ. එන අර හරක යන්නේ නැතුණාට පස්සේ බින්ගු දෙන්නේ වල්ගේ නවල හපනවා. දැන් අර ඇඟේ මතේ මහන්සියද? නැත්නම් අර එන වේදනාවද වැඩි? අර වේදනාව වැඩි තියෙන එක නිසා මොකද කරන්නේ? හරක අදිනවා. කොහොම හරි යනවා පින්ගෙන්දද? think big කියන්නේ ඕකට නෙමෙයිද? ඕක නෙමෙයිද? දැන් ඔබේ ගෙදර තට්ටු පහයි අර පළ 24යි මොකද කි? මේ ලොකු තාප්පයක් බඳලා සුදු පාට ගාලා මොකද නේ තනකොළ බවල පැත්තක අනිත් පැත්තේ පොකුණ අනිත් පැත්තෙන් මියුරල් එක මොකද යන්න තැනම ගියල්ල කඩහන් මොකද එහෙනම් මෙහෙම ගියාම එහෙනම් පළවෙනි තට්ටුව නගින්න තියෙනවා මොකද බාත්รูම් 28යි ඒක නේද මේකෙන් think big මේද එයාක ලොකු එකක් ඕනේ වෙච්ච ගමන් මොකද වෙන්නේ? මෙතන ලොකුවට දුක දැනෙන පටන් ගන්නවා. මේක ඉවස ගන්න බැරි නිසා පින්විතේ දිගින් දිගටම අපි සංකාර කරනවා. අපි සංකාර කරන පළවෙනි තට්ටුව හැදුවා. තාම අපි සංකාර තාම දුක ගියේ නැහැ. එහෙනම් ආයි හාරගෙන කරගෙන දෙවෙනි තට්ටුවත් හැදුවා. ආයි තවත් දුක ගියේ නැහැ. තුන්වෙනි තට්ටුවත් හැදුවා. හතරවෙනි එකත් හැදුවා. පස්වෙනි එකත් හැදුවා. දැන් නම් පුදුම සතුටක් තියෙන අයියේ. අර දැනිච්ච 1000 දැන් දැනෙන්නේ නැහැ. ඒක නිසා දැන් හිතෙන්නේ මොකක් කියලාද? හරි ආස්වාදයක් ආවා කියලා. නැති ආස්වාදේ ආවා. දැන් ආවට ආවම නෙමෙයිනේ. ඇයි? ඇයි? තාම මේක ඕනේනේ. මේක ඕනේ නම් භූමිකම්පාවක් වුණොත් එහෙම. දැන් ලොකු ප්‍රශ්නයක්. හොරු හතර ආවොත් එහෙම ලොකු ප්‍රශ්නයක්. ඕව දැන් ඔය වහලවල එහෙම කැඩලා ගියොත් එහෙම ලොකු ප්‍රශ්නයක්. නිම් වහලේ ලොකු ලීක් එකක් එහෙම ආවොත් එහෙම මොකද කරන්නේ? එළවනවා වහලේ හදපු එක පස්සේ. එළවගෙන ගිහින්. හදපන් මේ ගැරන්ටි එකක් දීලා තින්නේ. හදපන් කියලා. බලන්න. පොලිසිය යනවා. තව කොච්චර වැඩ තියෙනවද? තාම ගේ හැදුව විතරයි නේ. තව වැඩ තියෙනවා ඉස්සරහට.
මොකද මේ දින ඔබ ගේ හදුවාම ඔබ හිතාගත්තේ මේක ඉවරයි කියලා. මේක ඉවරයි වගේ පෙන්වන්නට පින්තනේ. පිළිකාව ඉවර නැහැ. ඔය ගෙඩිය ඉවර. පිළිකාව තියෙන්නේ මෙතන. පිළිකාව තියෙන බවත් ඔබට දැනෙන්නේ නැහැ පින්තනේ. ගෙඩිය විතරයි දැනෙන්නේ. ආයි ගෙඩිය ආවට පස්සේ ගෙඩිය ආව නේද කියලා ආයි ඔපරේෂන් කරනවා. දැන් හතරේ දැන්. ආයි ගෙඩිය එනවා. ආයි ඔපරේෂන් කරනවා. මොකද පිළිකාව බීජයට තාම උත්තර හොයලා නැති නිසා. දෙගතින ඔබ දේවල් achieve කළා නෙමෙයි. ඔබ දේවල් සාක්ෂාත් කළා නෙමෙයි පින්වතුනි ඔය. සාක්ෂාත් කරන්න වුණා. ඔබ රස්සාවක් කළා නෙමෙයි. ඔබ මොකද්ද කරේ? ඔබට රස්සාවක් හොයාගන්න වුණා. ඔබ කසාද බැඳලා නෙමෙයි. ඔබට කසාද බඳින්න වුණා. ඔබ ආබස්තරේ හිටපු බ්‍රහ්මයෝ අද ඔබට ඌරන්සේ ඌරු මඩවලේ ළඟින් උනා. ආබස්තරේ ඉන්නකොට එහෙම එකක් ඕනේ උනේ නැහැ. දැන් ඌරු මඩවල නැතුව ඉන්න බෑ. නැයි හේඳලා කෑගගා කිව්වේ අපිටත් ඌරෝ වෙන්න ඕනා අපිටත් ඌරෝ වෙන්න ඕනා ගියේ පෙළපාලි මතකද අන්තිම කාලේ තාත්තා කල්පනා කළා අනේ මේ දරුව මුන් දුක් විඳිනවා මුන් මේ හරියන්නේ නැහැ පල කියලා දැම්ම මෙහෙට මෙන්න අවුරුදු 20 ගානේ නේද ගියේ 20 ගානක්වත් හිටියේ නැහැ නීත්‍යානුකූලව 20 ගානේ හොයාගත්තා එහෙට කණි නීතියට පටහැනිව එහෙම හොයාගත්ත අපි. ඇයි මෙහෙට ආවේ මොනවා කියාගෙනද? ඕනා ඌරෝ වෙන්න ඕනා. ඔයා ඉතින් ඌරෝ වෙන්න ඕනා එක පින්වතුනි පටන් ගන්නෙ මොකෙන්ද? පින්වතුනි ඔබට ඔය ඌරෝ වෙන්න ඕනා කියන එක හිතෙච්ච දවසක් තියෙනවද නේද පුංචි කාලේ? අවුරුදු 5ෙන්ද 6ෙන්ද 7ෙන්ද 8ෙන්ද දන්නේ නැහැ පින්වතුනි. 20 ගණන් නම් හිතන්න එපා. මේක බොරුවක්. ඒ ඕනෙ වෙන්න දවසක් ඕනේ වුණා නේද? එදා ඉඳලා පින්විතනේ. ඔබ ගිනි කෑවා. ඔබ විවිධ ක්‍රම අත්හදා බැලුවා පින්විතනේ ඒකෙන් නිදහස් වෙන්න. බොරු කියන්න බෑනේ කාටවත්. හැමෝගෙම ජීවිත අත්දැකීමනේ. විවිධ ක්‍රම අත්හදා බැලුවා මෙතනට එන්න. කොච්චර කරත් ආයේ මෙතනටමයි එන්නේ. අදටත්. මෙතනට මේක අරන් ගියාට. ආයි මෙතනටම එනවා. ඔක නතර කරන්න බෑ පින්. ඔක නතර කරන්න බැරි හේතුව තමයි. ඕක අභිසංකාරකින් නතර කරන්න පුළුවන් කන්නේ නෙමෙයි. ඕකට ප්‍රතිකර්ම කරන්න ඕනේ මෙතනට මිස. මෙතනට නෙමෙයි. ඔය ඔබ ප්‍රතිකසාද වැඳපු දවසින්ද ප්‍රතිකර්ම කළේ කොතනද? මෙතනට. මම මේවා කියන්නේ ඔබගේ ජීවිතවලට ගොඩාක් සමීප දේවල් නිසා වෙනදෙන්නේ. හන්දර රොකට් ටෙරපි එකක් ගැන කතා කරලා නැහැ නේ ඔබත් එක්ක. ඒක නිසා. කුණුහරුප කියනවා නෙමෙයි. මේවා ඉතින් ගුණවර්ප ගැන හිතන්න තරම් මන්ද මානසික මිනිස්සු අපි අතර ඉන්න විදියක් නැහැ නේ ඔක්කොම උගත් බුද්ධිමත් මිනිස්සුනේ ඉන්නේ විද්‍යාව දන්න. එහෙම මිනිස්සුනේ ඉන්නේ. අපිට නම් ඕවා නෙමෙයි ගුණවර්ප කියන්නේ මිනිස්සු අපිට ගුණවර්ප කියලා කියන්නේ මොකක්ද? නීච්චට අනිච්චයි අනිච්චට නීච්චයි කියනවනේ. ඔන්න ගුණවර්ප. ඔය දිනේ මිනිස්සුන්ගේ ජීවිත. මානව ජීවිතවල වෙච්ච දේවල්. බත් කෑම, ෆ්‍රයිඩ් රයිස් කන්න ඕනා දැන් මොකද වෙන්නේ දැන් පොලේ ඵලයක් ඊට පස්සේ බඩු ගෙනපන් ඊට පස්සේ කපපන් කොටපන් ඊට පස්සේ බත් ටික උයාගනි දාපන් තෙලේ දාලා බැදගනි මේසෙට අරගනි කපපන් මෙතන එහෙනම් අපුණි උගහන කට්ටියත් එක්ක නේ අපුණි උත් ගහලා දැන් මෙතන ඊට පස්සේ මොකද වෙන්නේ ජීවිතේට පළවෙනි ෆයිට් ඩ්‍රෙස් එක විතරක් කාලා ආයි ෆයිට් ඩ්‍රෙස් කාපු නැති ආතෝස ජීවිතේම කාලා තියෙන එක ෆයිට් රයිස් එකයි. ආයි ෆයිට් රයිස් කාලම නැහැ. අතෝ සර්. ඉන්නද කවුරු? කවුරු සර්. යන් දැන් මෙතනට ගියා. ගිහලා ආයි මොකද උනේ? ආයි මොකද උනේ? කවදාක ගොඩ යන හම්බෙන්නේ නැහැ පිංගද. ඒකයි කියන්නේ. තථාගතයන් බන් තථාගතයන් වහන්සේගේ දේශනාවේ තියෙන කොටස පිංගදනේ. ඒක නෙමෙයි. මගේ භාෂාවෙන් මම මේ කියන්නේ කොටස. තථාගතයන් වහන්සේගේ වචන නෙමෙයි මේ. ඌරු වලේ ඌරු මඩවලේ ළඟින ඌරාට
කාමයේ මිස අන් පිළිසරණක් නැත. කාමයේ ඕනෑ වෙච්ච එකට කාමයේම මිස වෙන පිළිසරණ නැහැ. මෙතනට එනවා පිංවිතනේ නැත්තම්. ඒක නිසා මොකද වෙන්නේ? හැමතිස්සෙම මේ පාර දිගේ උඩට දුවන්න තමයි තියෙන්නේ. උඩට දුවල ඉවර වෙනකොට ආයි මෙතනට ඇවිදෙන්න. ආයි මේ පාර දිගේ දුවනවා. හොඳට දැන් ඔබගේ ජීවිත අත්දැකීම් හරහා ගිහින් බලන්න. මම දෙවරුන්ට යන්න කියලා තියෙන්නේ. එහෙම ප්‍රශ්නයක් නැහැ. බය නැතුව ඔබ ඔබගේ ජීවිත අත්දැකීම් හරහා යන්න කාමයේ සම්බන්ධව ඔබ විඳපු අත්දැකීම්. මෙතනට අමාරුවෙන් ඇදගෙන ගියා. යම් ආයි මෙතනනේ. ඊළඟට මොකද කළේ? ආයි අමාරුවෙන් ඇදගෙන ගියා. ආයි කොතනද? ආයි මෙතන. ආයි අමාරුවෙන් ඇදගෙන ගියා. ආයි කොතනද? ආයි මෙතන. දැන් වයස කොච්චරද? 75යි. අමාරුවෙන් ඇදගෙන යනවා. එයත් ආයි කොතනද? මෙතන. එහෙනම් ඔක අවුරුදු 1500ක් ඔය දේ කළාද? ඔක මෙතන රඳ ගන්න බෑ. මොකද ආසාවද කියන්නේ පෙළීමෙන් නිදහස් වෙනකොට හම්බ වෙන එක. මෙතන රඳ ගන්න බෑ කොහොමද? ඔක මෙතන තේනවා. මෙතන දෙනකොට ඉන්න බෑ. ආයි මොනව හරි කරන්න වෙනවා. මොනව හරි කරන්න වෙනවා. දැන් මම වැදගත් මාතෘකාවට එන්න. ඔබගේ හිතේ දෙන මාතෘකාව. මොකද්ද? දරුවා. මොකද මට මේ වැඩ බැරි? කාගෙන්ද? කුඹලංගෙන් දරුවන් බේර ගන්න ඕනේ. දරුවෝ පොඩි ප්‍රමාණයේ බේරන්න පුළුවන් පින්වතුනි. මොකද ඔබගේ දරුවෝ විතරනේ බේරන්න පුළුවන්. මේ බණ අහන අයගේ දරුවෝ විතරයි බේරන්න පුළුවන්. අනිත් අය බේරන්න අපිට බෑනේ. ඔබ දැනුවත් වුණා නම් හරි. එච්චරයි මට ඕනේ. මෙන්න මොකද නෙමෙයි. ඔබව දැනුවත් කරන්න. ආ දරුවෝ ඇවිදින්න පින්වතුනි. එතන ඒගොල්ලෝ යහපත කරගන්නේ. දැන් ඔබ කල්පනා කරලා බලන්න ඔබගේ දරුවාට අවුරුදු 7යි. ඔබ හිතනවද පින්වතුනි? කාමයේ සම්බන්ධ දෙයක් එයාට ඕනෑ වෙලා නැහැ කියලා තමයි. අනේ හාමුදුරනේ කිරි සප්පයා යන හැම කියන්න එපා. කාමයේ පැත්තකට දාමුකෝ. ඔබගේ දරුවාට මකන කෑල්ලක් ඕනෑද නැද්ද? එහෙනම් ඕනෑ වෙච්ච ගමන් එයාට මොකද වෙන්නේ? දැන් ඔබට මකන කෑල්ලක් ගෙනත් දීලා පුළුවන් ද පිංගුදෙන එයාට ඒ දුකෙන් නිදහස් කරවන්න? එහෙනම් ඔබ මකන කෑල්ලක් ගෙනත් දීලා එයා සතුට කරන්නේ? ඔබගේ දරුවාට චොක්ලට් කන්න ඕනෑද? ඕනෑද? චොක්ලට් කන්න ඕනෑද දරුවෝ ඉන්නවද කවුද? ඔබගේ දරුවාට චොක්ලට් කන්න ඕනේ නැද්ද? ඕනේ. එහෙනම් දැන් කොහෙද ඉන්නේ? ඔකේ. ඒකයි යා අඬන්නේ පිංගත. ඉතින් දරුවා අඬනකොට ඔබ මොකද කරන්නේ? ඔබ දන්න දේ කියලා දෙනවා. පුතේ අපි දඬුවම් ඔබ වගේ. අපි ඒකට කලේ පුතේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා හේවත් අභිසංකාර තමයි. වඩපම් මගේ පුතේ අභිසංකාර. මෙන්න සල්ලි. අයින දිගේ යන්න. නිල අරන් එන්න. එහෙනම් ඔබගේ දරුවාට චොක්ලට් ඕනේ කිව්වට පස්සේ ඔබට හිතුන්නේ නැහැ නේද ආරාමයට අරන් එන්න ඕනේ කියලා. වන්න මොන අවිද්‍යාවද කියලා. ඔබගේ දරුවා කවදා හරි කුඩු ඕනේ කියලා කිව්වට පස්සේ තමයි මෙතන ඔබ ආරාමයට අරන් එන්නේ. ඔබේ දරුවා කවදා හරි මට අම්මව ඕනේ කියලා කිව්ව දවසට මට වෙන කාවක් අසහද බඳින්න බෑ අම්මවමයි අසහද බඳින්න ඕනේ කියලා කිව්ව දවසට අන්න ඔබ බය වෙලා දුවගෙන එනවා පෙමෙතන ආරාමේ. ඇයි? ඒකෙන් ඔබව මෙතනට වැටෙන හින්දා. ඔබ බලලා තියෙන්නේ ඔබ ගැන විතරයි නෙමෙයිද? දරුවා කුඩු ගන්න පටන් ගත්තට පස්සේ පින්වතුනි ඔබට ඕනෑ වෙච්ච දේ වෙන්න ඇති නිසා අවබෝධ කර වැටෙනව නේද? ඒක නිසා නේද පින්වතුනි ඔබ එතකොට ආරාමයට අරන් එන්නේ? දැන් දරුවාට චොක්ලට් ඕනේ. දැන් දරුවා දුකටපත් වෙලා ඉන්නේ. ඔබ චොක්ලට් ගෙනත් දෙනවා පින්වතුනි ආසාදෙට එනවායි. ආසාදෙ හිටව ගන්න පුළුවන්ද? බෑ. එයාට ආයෙ චොක්ලට් ඕනෙකට ආයෙ ආ මේකට වැටෙනවා පින්වතුනි. ඔබ මේවා දැන් දන්නවනම්
ඔය අහිංසක දරුවට යහපතක් කරන්න ඒකයි පිංගුදිනේ මං කියන්නේ මේ ලෝකේ ඉන්න හැම දරුවම ඉන්නෝනේ ආරාමයේ පිංගුදිනේ මොකද හැම දරුවම දරුවෙක් නේ පිංගුදිනේ ඔබ හිතලා බලන්න මිනිස්සෙක් මොන තරම් පෙලිල්ලෙන් පෙලිනවද කියලා පිංගුදිනේ යමක් ඕනේ වුණාට පස්සේ ඒ ඕනේ වෙච්ච දේ නැති වෙනකොට මොන තරම් දාහයකින් දැවෙනවද කියලා ඔබ හිතලා බලන්න මේ දාහය ඔබට හොඳට පුරුදු වෙන්නේ පිංගුදිනේ හොඳට කල්පනා කරලා බලන්න ඔබ ආදරය කරපු කෙනෙක් ඔබගෙන් අයින් වෙන වෙලාවල්ලේ හොඳට හිතලා බලන්න ඔබට ඕනේ යා යනවා තාත්තා යනවා රට රස්සාවට යනවා ඇයි එයාපෝට් එක කියන්නේ තනිකර කඳුළු වගුරුන තැනක් නේද එක පැත්තක් තියෙනවා සතුරු කඳුළු අනිත් පැත්තේ තියෙනවා දුක් කඳුළු නේ තාත්තා ඕනේ නේ තාත්තා ඕනුවාට තාත්තා යනවා දරුව මොන තරම් අනාවැල් පිළලා තියෙනවද කියලා ඔබ දන්නව නේද ඉතින් ඔබට තාත්තා ඕනේ ඔබේ තාත්තා මැරිලා දැන් මොකද දැන් අවිසංකාර වලින් ඔබ ගොඩ දාන්න බෑ පිටුතන මෙතනම තමයි ඔබගේ දරුවට ඔබ ඕනේ ඔබ මලොත් එහෙම ඔබ තරම් අසත්පුරුෂ කමක් කරන තව කෙනෙක් ඉන්නවා දරුවට දුක දෙනවනේ පිටුතන මැරෙන්න එපා ඔබ ඇයි ඔබගේ මරණය දරුවට දුකයිද නැද්ද එහෙනම් මැරෙන්න එපා නවද ඔබ කියන්නේ මොකද්ද මගේ දරුව මැරෙනවා මට නම් බලන් ඉන්න බෑ ඒක නිසා දරුවන්ට කලින් මම මැරෙන්න ඕනේ කියලා මහා පුදුම ආත්මార్థකාමී කතාවක් නෙමෙයිද කියන්නේ ඉතින් මහත්ය පැත්තක ඉඳලා මොකද්ද කියන්නේ නැත්නම් නෝන පැත්තක ඉඳලා මොකද්ද කියන්නේ ඕගොල්ලෝ මැරෙනවා මටත් බලන් ඉන්න බෑ ඕගොල්ලන්ට කලින් මම මැරෙන්නේ පුතා මොකද්ද කියන්නේ අම්මයි තාත්තයි මැරෙනවා මටත් බලන් ඉන්න බෑ ඔය දිනේට කලින් මම මැරෙන්න. එහෙනම් දැන් උන්දරට 33ක් දීලා ඉල්ල දොර වහලා දැමන ඉවරයි. මේකද කරගන්න. මෙතන අන්තිමට බලන්න මේ මිනිස්සුන් සිය දින අසා ගන්නවා වෙන කරන් දෙයක් නැහැ. දැන් තථාගතයන් වහන්සේ මොනවද දුන්නේ කියලා අහන්න පුළුවන්ද? තථාගතයන් වහන්සේ තරම් මේ ලෝකෙට වඩන දේ තව කෙනෙක් දීලා තියෙනවද? ගොඩ යන දින මග පිංගල ඔව මේව හොඳට තේරුම් ගන්න. ඒකයි මෙන්න මේ අපි පුළුවන් තරම් උත්සාහ කරන්නේ අපේ විමුක්තිය සලස ගන්න. අපි පැවිදිුනේ ඒකට. අපි පැවිදිුනේ සල්ලි එකතු කරන්නේ නෙමෙයි. අපි පැවිදිුනේ එකම එක දේකට පිංගල. ඒ තමයි කොහොමද මේ විමුක්තිය සලස ගන්නෙ. ඒක නිසා අපි හොඳට අපිට කරන්න පුළුවන් උප්පරීමෙන් අපි විමුක්තිය සලස ගන්නවා. ඒ වගේම අපිට යමක් තව ලෝකයේ අවිනුවෙන් කරන්න පුළුවන් නම් අපි ඒ දේත් කරනවා.